සාදරයෙන් පිළිගන්නවා LASIYA YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්නේ CapCut එකෙන් කොහොමද ලේසියෙන්ම වීඩියෝ එඩිට් කරගන්නේ කියලා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් තව පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. අනිවාර්යයෙන්ම channel එකේ දාලා තියෙන වීඩියෝ අනිවාර්යයෙන්ම බලන්න. ඒ වගේම like එකක් දාන්න නැත්නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න කියලා ඔයාලා ඉල්ලනවා. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මේ විදිහට තමයි ඔයාලට බලාගන්න තියෙන CapCut එක open කරපුවම ඉතින් CapCut එකේ මුලින්ම signing වෙන්න තියෙනවා මේ පැත්තට ගිහිල්ලා මෙතනින් signing වෙන්න පුළුවන් CapCut එකට. ඊට පස්සේ මේ new project ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ ඔයාලා කැමති වීඩියෝ එකක් edit කරගන්න. ඉතින් තව මේක ගැන කතා කරොත් මෙතන edit 2 කියලා තියෙනවා යට ඔයාලට පේනවා ඇති. ඉතින් edit 2 එකට ගියාට මේ edit 2 කියලා පෙන්නන්නේ අපි හදපු වීඩියෝ ටික. ඉතින් මම හදලා තියෙන වීඩියෝ edit කරපු වීඩියෝ එකක් තමයි ඔයාලට මේ යටින් පෙන්නන්නේ. ඉතින් ඒ වගේම මෙතන settings එක තියෙනවා. settings එක ඔයාලට ගිහිල්ලා app language over මේ settings මේ බලා ගන්න පුළුවන්. හරි ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද new project ගිහිල්ලා වීඩියෝ එකක් edit කරන්න කියලා. ඉතින් මුලින්ම කරන්න ඕනේ new project එක උඩ click කරන්න. එතකොට ඔයාගේ phone එකේ තියෙන videos ටික open වෙනවා. ඉතින් එතනින් ඔයා edit කරන්න යන වීඩියෝ එක select කරන්න. ඉතින් මේ විදිහට මම select කරලා add කියන බටන් එක click කරපුවම මේ විදිහට එනවා. ඉතින් දැන් මම මේක play කරනවා. ඉතින් මේ විදිහට දැන් ඒ මගේ intro එක play වෙනවා. ඉතින් මෙතනින් තියෙනවා mute කියලා එක. ඒක උඩ click කරපුවම video sound off වෙනවා. එතකොට sound එක ඇහෙන්නේ නැහැ. ආපහු ඒක video sound on කරපුවම sound එක ඔය විදිහට on වෙනවා. ඉතින් මේකෙන් එහෙනම් lazy video edit කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා edit කියලා. edit කියන එක ඔයාලා මේ වීඩියෝ එක කපලා edit කරන්න ඕන නම් මෙතන තියෙන split කියන එක click කරලා මේ විදිහට මේක touch කරලා මෙතන delete button එක කොහොම delete කරපුවම මේක delete වෙනවා. දැන් මේ විදිහට තමයි ඉතින් වෙන්නේ. ඊට පස්සේ මෙතන එහා පැත්තේ තියෙනවා කතර ලකුණක මේ බටන් එකක්. ඉතින් ඒක උඩ click කරලා ආපහු ඔයාලට මේ වීඩියෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මම තව වීඩියෝ එකක් කරන් ඔයාලට පෙන්නන්නම්. මම කලින් වීඩියෝ එකේ injustice වීඩියෝ එකක්. ඉතින් මම මෙහෙම ඇඩ් කරනවා ආපහු. ඊට පස්සේ මේක එහෙනම් ඉතින් අපි බොස් එක්ක දැන් ෆයිට් කරමු. ඉතින් මේ කලින් injustice වීඩියෝ එකේ මගේ වීඩියෝ එක මම ගත්තේ. දැන් මම මෙතනට effect එකක් දාන්න යන්නේ. ඉතින් මෙතන තියෙනවා effects කියන එක. මේක click කරන්න. ඊට පස්සේ video effects, body effects, photo effect කියලා තියෙනවා. මම video effect එකකට ගිහිල්ලා ඉතින් trending ඒවත් දාන්න පුළුවන්. ඉතින් මම දැන් ඒක use කරනවා. හරි මේ හරි ලකුණු ක්ලික් කරන්න. එහෙනම් ඉතින් අපි බොස් එක්ක දැන් ෆයිට් කරලා බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඉෆෙක්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට වඩා මේ හොඳ ඉෆෙක්ට්ස් තියෙනවා මේකේ. එහෙම දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා වීඩියෝ එක කැමති තැනින් ඔහම එඩිට් කරලා ඒ ක්ලික් කරලා ඒ හරියට ඇනිමේෂන්ස් දාන්න පුළුවන්. කලින් කිව්ව විදිහට. ඔය විදිහට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඇනිමේෂන් දාන්න පුළුවන්. කැමති විදිහට වීඩියෝ එඩිට් කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ වීඩියෝ සවුන්ඩ් එක ඕෆ් කරලා මියුසික් එකක් දාන්න පුළුවන්. මේ ඔඩියෝ ගිහිල්ලා ඊට පස්සේ සවුන්ඩ්ස් කියන එකට ගියාට පස්සේ ෆ්‍රී මේකෙන් දෙනවා අපේ TikTok සවුන්ඩ් වගේක්. එහෙම නැත්නම් අපේ ඩිවයිස් එකේ තියෙන මේ සවුන්ඩ් අරගෙන ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මම සවුන්ඩ් එකක් ඇඩ් කරන්නේ නැහැ. මොකද වීඩියෝ එකට කොපිරයිට් වදී කියලා. ඉතින් ඒ විදිහට වීඩියෝ සවුන්ඩ් එකක් දාගන්න පුළුවන් කැමති මියුසික් එකක් එක්ක. ඊට පස්සේ ටෙස්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ ඔඩියෝ එකට එහා පැත්තේ තියෙන ටෙස්ට් කියන බටන් එක ක්ලික් කරලා ඔයා channel එකක් කරනවා නම් මේකේ නම දාන්න පුළුවන්. add text ගිහිල්ලා මෙතන මම මෙතන මගේ channel එකේ නම දානවා. ඉතින් ඔය විදිහට දාන්න පුළුවන්. ඒක ඊට පස්සේ කැමති තැනකට ඔහම ගෙනල්ලා තියන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ එක ප්ලේ කරද්දී අපි බොස් එක්ක දැන් ෆයිට් කරලා බලමු. මේ විදිහට උඩින් පෙන්නනවා. ඉතින් ඊට පස්සේ ස්ටිකර්ස් දාන්න පුළුවන්. මම අර කලින් කිව්ව විදිහට ස්ටිකර්ස් දාන්න පුළුවන් වීඩියෝ එකට. ඉතින් අනිවාර්යයෙන් මතක් කරන්න මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඔය විදිහට ස්ටිකර්ස් දාන්න පුළුවන්. ඊට පස්සේ all way කියලා තියෙනවා. ඒ add all way ගිහිල්ලා තව එකක් පුළුවන් අපිට අරගෙන අවිල දාන්න වීඩියෝ එකට. ඊට පස්සේ filters තියෙනවා. කැමති ෆිල්ටර්ස් වගේක් තියෙනවා. ඊට පස්සේ අපිට ওই විදියට රේඩියෝ කැන්වස්
කලර් කැමති කලර් එකක් දාන්න පුළුවන්. කලර් එකක් එතකොට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් බෑග්ග්‍රවුන්ඩ් එක කැමති දෙයක් දාන්න පුළුවන්. ඉතින් හරි ලේසියෙන් එඩිට් කරන්න පුළුවන් CapCut එකෙන් වීඩියෝ. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම දාගෙන මේකේ වීඩියෝ එඩිට් කරලා බලන්න. ඊට පස්සේ මෙතන උඩින් තියෙනවා පික්සල් 720 කියලා. ඉතින් කැමති නම් ඒක පික්සල් 1080ට දාන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ එක එඩිට් කරලා ඉවරනාට පස්සේ මෙතනින් ඉරි කැලේ තියෙන එක ඔබලා මේ වීඩියෝ එක සේව් කරගන්න පුළුවන්. ඉතින් මේකේ body effects එතකොට photo effects video effects වගේ effects තියෙනවා. ඉතින් මම මෙතන තව effects එකක් ඔයාලා දාලා පෙන්නන්න. මෙන්න මේක. ඉතින් මේක මේ විදිහට effects දාන්න පුළුවන්. අර කලින් කිව්ව විදිහට edit ගිහිල්ලා අපිට මේ ඕන තැනකින් ඒක ස්ප්ලිට් කරලා ඊට පස්සේ ඒක ඩිලීට් කරන්න පුළුවන්. ඊට පස්සේ අර තව වීඩියෝ එකක් දාලා ඒකට ජොයින් කරලා ඊට පස්සේ එතනටත් මේ විදිහට ලයිට් ඉෆෙක්ට්ස් ටිකක් දාන්න පුළුවන්. ඔන්න බලන්න. ඔන්න ඔය විදිහට දාන්න පුළුවන්. ඊට පස්සේ අන්තිමට අපේ එන්ඩින් එක CapCut එකෙන් එඩිට් කරලා දෙන්න කියලා මෙතන පෙන්නනවා. ඊට පස්සේ එතන ක්ලික් කරලා ඩිලීට් කරන්න පුළුවන්. ඊට පස්සේ එතනටත් ආපහු එන්ඩින් එක නැත්නම් එතනට ස්ටිකර්ස් එකක් දාන්න පුළුවන්. කැමති ස්ටිකර්ස් එකක් දාන්න පුළුවන් මේ විදිහට අන්තිම එන්ඩින් එකට ඔය විදිහට හැම දාන්න පුළුවන්. නැත්නම් subscribe කියලා ස්ටිකර් එක දාන්න පුළුවන්. කැමති ස්ටිකර්ස් එක දාන්න පුළුවන්. නැත්නම් subscribe නැත්නම් මේ like කියන එක ඔය විදිහට අන්තිම එන්ඩින් එකට මෙතන හරිය බලලා මෙහෙම දාන්න පුළුවන්. ඉතින් එහෙනම් ලේසි මේකෙන් වීඩියෝ එඩිට් කරන්න. ඊට පස්සේ වීඩියෝ එක අපි එඩිට් කරලා ඉවරනට පස්සේ අර මම කලින් කිව්ව විදිහට මේ ඉරි කැල්ල බලන්න. එතකොට වීඩියෝ එක එක්ස්පෝර්ටින් වෙනවා. ඒ කියන්නේ සේව් වෙනවා. මේක 100% සේව් වුණාට පස්සේ ඔයාලා කොතනද සේව් කරන්න කියලා පෙන්නන්න. ඉතින් මම මේක සේව් කරන්නේ මොකද මම මේක ඔයාලට පෙන්නන්න ඕන නිසායි වීඩියෝ එක එඩිට් කරේ. ඉතින් මං හිතනවා අද ගාන තියෙන වීඩියෝ එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක තෝල් කරන්න. එතකොට තමයි වීඩියෝ එකේ notification එන්නේ.